එදා කිව්වා අපි මේ අහිංසක ජනතාවගේ දුක දන්න නිසා අපි ගම්බද ප්‍රදේශ වල ගිහිලා නියර දෙකේ දුවලා ඒ අයගේ දුක දැනගෙන කටයුතු කරනවා කියලා. ඇයි දෙයියනේ එහෙනම් ටයිකෝට් කාර්යයේ කොළඹට ආවේ? අපි එන්න කිව්වද? ආනන්ද පැන්නුවද? ඩොක්ටර් සිරිල් යන්න කිව්වද? මේ කියන ගමන මේ හම්බන්තොට නටන නාඩගම් වෙනින් ඕන පක්ෂක වෙන්න පුළුවන් කොළඹ නටන්න දෙන්නේ නැහැ. අප ජනාධිපතිවරණේ ඉදිරිපත් කරා ඔබේ ප්‍රදේශයේ හිටපු දිස්ත්‍රික්ක නායක කවදත් හිතුව නැති විදිහකට ලක්ෂ 15කින් පෙරදුනා. පෙරදුනට පස්සේ කියපු කතා තුලින් තමයි එක්සත් ජාතික පාක්ෂිකයන්ට පුදුම කලකිරීමක් ඇති වුණේ. හැම දිනම සංදයක් කරන්නේ දිනන්න මිසක් පෙරදෙන්න නෙමෙයි. නමුත් පෙරදුනට පස්සේ කියන දේවල් තුලින් ඇති වෙන ප්‍රශ්න තමයි මං හිතන්නේ සුව කරන්න බැරි රෝගයක් වශයෙන් තියෙන්නේ. අපට මේ කරපු අභියෝගයට අපි අභියෝගය බාරගත්තා. අද මේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඉදිරිපත් කළ තියෙන මේ කණ්ඩායම පුදුම වෙහෙස මානසික ඔබතුමලත් එක්ක වැඩ කරලා අද තියෙන සමීක්ෂණ තුලින් ඉතමත් ඉහළ ලෙස ගමන් කළ තියෙනවා කියන එක සතුටෙන් මම ප්‍රකාශ කරන්න කැමතියි. මිත්‍රවරුනි, ඇයි මේ එක්සත් ජාතිපක්ෂ මේක වුනේ? මේක පුදුම දෙයක්. හැබැයි දැන් අපි අලුත් ගමනක් ආරම්භ කළා තිබෙනවා. මේ අලිය හොඳ නැහැයි කියලා දෙලියට ගිහිල්ලා අලියගේ නැත්තේ එල්ලගෙන වැඩ කරන්න හදනවා. මේ අය තමයි සුමාන තුනකට ඉස්සලා උසාවි ගියේ. ඉන්න වෙලාවේ ආනන්දී කියාවි කෘත්‍යාධිකාරී මණ්ඩලේ කතා කරන්නේ නැති දේවල් මාධ්‍යයට ඇවිල්ලා කියලා ජනතාවගේ කන් වලට වෙනින් දේවල් පෙන්නලා ගහන්න කියලා ඊට පස්සේ වැරදි මතයක් ජනතාවට දැම්මා. හිතුවා එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලේ ඉන්නේ මොඩියෝ ටිකක් කියලා. කියන දේ අහලා ඔන්න වෙනින් පක්ෂයක් හදලා ඕන එකක් කරපල්ලා කියලා ලයිසන් නැති දීලා තිබ්බයි කියන එක. ඒකද උනේ? අපි නෙමෙයි උසාවි කියන රංජිත් මද්දුම බණ්ඩාර. ගියේ ඔබතුමාලගේ හිටපු මෙහි ඉන්න දිස්ත්‍රික් නායක නායක ටයිටල් එකට හරිය තියෙන ප්‍රශ්න. ඒ එතන ඉන්නකොටත් ඔය නායකයා කිව්වහම උඩ පනිනවා බිම වැටෙනවා ඔන්න වගේ දේවල් තමයි තිබ්බේ. ඉතින් ඔය නායකයත් එක්ක ලේකම්තුමා ගිහිල්ලා ගියේ දිස්ත්‍රික් උසාවියට. ගිහිල්ලා කිව්වා මොනවද කරන්න තිබ්බේ කියලා. අන්තිම ලැබෙන උත්තරේ තමයි ඇයි මේ උසාවිට බොරු කිව්වේ කියන උත්තරය ආවා. ඒක හොඳ නැහැ කියලා කෝට් ඔෆ් අපීල් එකට ගියා. ඊයේ රුපියල් 25000 දඩ ගෙවලත් සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කරා ඉල්ලීම. දැන් දන්නවා මොනවද අපි කිව්වේ කියන එක. අපි එකමුතුභාවයේ තියන්න පුදුම නම්‍ය ශීලික භාවයක් ඇති කරා. අවශ්‍ය ප්‍රමාණයටත් වැඩිය. ඔබතුමාලා දන්නවා මම වෙනින් මතයක් සිටියේ. ඒත් පක්ෂය තීන්දුව කරාට පස්සේ අපි එකට ගමන් කරා. හැබැයි මෙවැනි බොරු කීමක් අපි කවදාවත් දැකලා නැහැ. මෙවැනි නම්‍ය ශීලී භාවයක් මොකටද? අද සැබෑ තත්ත්වය තමයි ඔබතුමාලා ඉදිරියේ සිටින්නේ. අපි මේ අවස්ථාවේදී හම්බන්තොටින් අපි ඉදිරිපත් කරන්නේ මොකද්ද වුනේ? කෝයේ මිනිසයා අද මන් දැක්ක මේ මෙතෙක් දුර දෙගමන තුන ටීවී එකෙන් එන්නේ. එදා අපිට hina වුණා ටයිකෝට් කාර්යයේ කොළඹ ඉන්නේ කියලා. එදා කිව්වා අපි මේ අහිංසක ජනතාවගේ දුක දන්න නිසා අපි ගම්බද ප්‍රදේශවල ගිහිලා නියර දෙකේ දුවලා ඒ අයගේ දුක දැනගෙන කටයුතු කරනවා කියලා. ඇයි දෙයියනේ එහෙනම් ටයිකෝට් කාර්යයේ කොළඹට ආවේ? අපි එන්න කිව්වද? ආනන්ද පැන්නුවද? ඩොක්ටර් සිරිල් යන්න කිව්වද? මේ කියන ගමන මේ හම්බන්තොට නටන නාඩගම් වෙනින් ඕන පක්ෂක වෙන්න පුළුවන් කොළඹ නටන්න දෙන්නේ නැහැ. මේකේ තියෙන විනය, මේ පැරණිම පක්ෂය මොනවද මේ කරන්න හදන්නේ? 1989 91 එයාගේම තාත්තා ලලිත්ලා ගාමිණීලට කරපු දේ දන්නවනම් මෙතුම මොනවද කරලා තියෙන්නේ? අපට ඔවා කියන්න අවශ්‍යද? ලැජ්ජයි සමහර මේවා කියන්න. නමුත් අවශ්‍යයි කියන්න අපේ එක්සත් ජාතික පාක්ෂිකයන් වෙනුවෙන්. මේවා තමයි අද පක්ෂ දෙදරන්න පටන් ගන්නෙ. නමුත් අපි වැටෙන්නේ ජනතාවගේ තුරුලට. ඒ අය තමයි ආරක්ෂා කළා. අද කියලා තියෙනවා නෑ අපි අභියෝග බාරගමු. අපි පෙන්නමු මේ අයගේ කොහෙද ඒගොල්ලෝ කෙලේ ගුණේ තියෙන්නේ කියන එක. අපි යට අහනවා. ඔතරම් දක්ෂ රට පුරා ගිහිල්ලා මැග්නටයක් වගේ මං ළඟ මේ කාන්ද නිකන් කාන්දමක් වගේ මිනිස්සු ඇදෙනවා කියලා පුත්ගලයන්ට ඇයි දෙයියනේ එන්න බැරි මෙතනට ඇවිල්ලා මෙයාට අඩු ගානේ 124 දුන්නයි කියලා ස්තුති කරන්නේ නැත්තේ? මොකෝ ටීවී වලින් යන්නේ රටටම පෙන්වන්න හදනවා කරන්න පුළුවන් දේ. තමා අවුරුදු 24 අවුරුදු 20ක් විතර
දේශපාලනය ලබාගෙන පන්රයක් ලබාගෙන ජනාධිපති අපේක්ෂක බවට පත් වුණ එයට ස්තුති කරන්න ආවද මේක තමයි තියෙන ප්‍රශ්නය මේක තමයි පක්ෂය ඇතුලේ මුල ඉඳන්ම අපි පෙන්නුවේ අපට අවශ්‍ය වන්නේ බැන බැන ඉන්න නෙමෙයි අහිංසක තරුණ තරුණිය කොහොමද මේ රට හදන්නේ මේ හම්බන්තොට දුගී දුප්පත් ප්‍රදේශවල කොහොමද රටක් හදන්නේ අර ගෙවල් දෙනවා කියලා ණයගැතිය ඔබට පත් කළ තියන අය කොහොමද ණයගැති භාවයෙන් එළියට දාන්නේ ඒගොල්ලෝ විශ්වාසයෙන් හිටියා මෙන්න තමාගේ තාත්තාගේ වැඩ කරනවා කියලා එසේ බඩුව නෙමෙයි මෙයා ගා ළඟට ගාවන්නත් බෑ ඒක තමයි තියෙන ප්‍රශ්නය එහෙනම් මේ අවස්ථාවේදී කරන එක හැම දැන් කරන එකම දේ තමයි රට පුරාම බැන බැන යන්නේ රනිල්ට රවීට හොරු ටිකයි ඒකයි මේක අපි අහනවා මම මේ හිතුවේ වෙලින් තැන් වල කියන්නේ නැතුව හම්බන්තොටෙන්ම ආනන්ද කුලරත්නගේ ආසනයෙන් ඉදිරිපත් කරන්න ඇයි දෙයියනේ කරුණා කළා ඕවා නිකරුණේ ටීවී වලට කියන්නේද මො ටීවී වලට කියන්නේ කතා කරන මිසක් විවාද කර ඇවිල්ලා කතා කරන්න නෙමෙයි කරුණා කළා පැය 24ක් වෙන් කරන්න ඇවිල්ලා තමා කියන ඔය සියලු දේම පෙන්වන්න මොනවද මේ කියන්නේ කියලා අපි සූදානම් ඔබතුමාත් සමග හරි තනියෙන් ඉන්න බැරි නම් තමාගේ සගේ ඔක්කොම එක්ක චම්පික වෙන්න බලන් ඔය පක්ෂේ දෙකට තුනට හදන්න හදපු ඒ වගේ කට්ටිය සුජීවල අජිත් ඔක පොම්ප ගහන කට්ටිය ඔක්කොම එන්න පුළුවන් 10 15 දෙනෙක් අරන් එන්න හැබැයි කරුණා කළා ඒකේ අවංකව ඇවිල්ලා සුමානෙක් කන්දි ඉස්සලා ඒ මේ කියන අභියෝගේ බාර ගන්න නැත්තම් තමාලා මේ එක්සත් ජාතික පක්ෂේ චරිත ඝාතනය කරන්න එපා මේ අහිංසක ඔබතුමාලා තමයි මේ පක්ෂේ පන්නරයක් දෙන්නේ මෙතෙන්ට මේ එක්කෙනෙක් නිසා මුළු පක්ෂයක් නැති කරන්න ඉඩ දෙන්න බෑ අපිත් මෙතන එක්සත් ජාතික පක්ෂේ අවුරුදු 26ක් මේ පක්ෂය රැකගෙන අපේ වැඩි ජේෂ්ඨ ડોක්ටර් සිරිල්ලා ආනන්දලා එයාගේ දේශපාලනේ නැති කරලා අපි මේ පක්ෂය ඉදිරියට ගෙනියන්න කැමති පුද්ගලයන් ඒ නිසා ටීවී වලින් එන්නේ නැතුව කරුණා කළා මෙහාට හෙට අනිද්ද එන්න අපිත් එන්නම් ඔබතුමලා වෙනින් පක්ෂයක සදාකල් මෙතන ඉන්න මොකෝ අගෝස්තු මාසේ පස්සේ පස්සේ මන්ති නෙමෙයි හිටපු මන්ති වෙන්න තියෙන්නේ නමුත් ඒ අඩුගානේ මේ ආයත අවස්ථාවක් දෙන්න මොන වගේ බොරුවක්ද කරන්න කියන එක පෙන්නන්න මොකද්ද මේ කියන අපේ රනිල් හොරා මෙයා හොරා මොකටද බං හොරකම් කරලා තියෙන්නේ අපිත් එකේ දඩේ මේ ගියාද එහෙනම් මොකටද මේ කියන්නේ නිකරුණේ කටට එන වචනයක කතා කරන්න නැතුව අපිත් එක ඇවිල්ලා අපි ඉදිරියේ මේ අභියෝගේ බාර ගන්න එන්න නැත්නම් කරුණා කළා ඡන්දටි ඉසල කට වහගෙන නිකන් ඉන්න මං ඊටමත් සීලාචාරව කියන්නේ මට නැති වචන ඔක්කොම කියනවා මූසලයාරය මෙයා තමයි අපිට කියන්නේ අනේ මහත්තයෝ ඔබතුමාලා මේ අවුරුදු 26 දීලා මේ පක්ෂය තුලින් ගිහිල්ලා නම් කෙලේ ගුණයක් තියෙනුනේ ඔබට ඡන්ද දුන්න අයටවත් ඒ ගෞරවය දෙන්න ඒ නිසා එහෙම කිව්වහම කරුණා කළා අර සල්ලි ගහලා ඒ සල්ලි ගහපු එක ගිහිල්ලා ඇල්ලිලා රාජපක්ෂල ළඟ දඬ ගහලා වුණ විදියත් මතක් කරන්න ඒ වගේම තමයි සංසුද අරමුදලේ සල්ලි කොහොමද වියදම් කරේ කියලා අපට පෙන්වලා දෙන්න ඒ වගේම තමයි අහිංසක 4500කට හම්බන්තොටින් ගිහිල්ලා තමා ආරක්ෂාවක් දෙනවා කියලා අවුරුදු 3-4ක් නිකරුණේ සල්ලි ගෙවලා අද අනාථකලේ තරුණය කොහොමද කරන්නේ කියලා මේවට උත්තර දෙන්න අපුත් එනකොට කරුණා කළා අර ඕ ලෙවල් සාතිකේත් අරන් එන්න ඉතින් ඒ නිසා මිත්‍රවරුනි මම මේ අභියෝගෙ නිකන් නෙමෙයි මේක යම් විදිහ අභියෝග කරන්නේ පක්ෂ රකින්න මිසක් චරිත ඝාතනය කරන්න නෙමෙයි ඔබතුමා අපට කියලා තියෙන දේ ගැන කමන්නේ නැහැ එන්න මහත්තයෝ කරුණා කළ රටට පෙන්වන්න මේ වගේ බොරු කරන්න එපා අද බලන්න මේ උසාවියෙන් පැරදිලා තියෙනවා දැන් හඳපත යනම හැමතැනම කොහොමද කොයි ආකාරයෙන්ද අර පක්ෂය ලියාපදිංචි කළා තියෙන්නේ ඒ ලියාපදිංචි කළා තියෙන එක අන්තිමට සරත් ෆොන්සේකා අන්තිම පෑය දෙක තුන තුල තමාගේ ඡන්දයිත නැහැයි කියලා වුණාම සියලු දෙනාගේ තමාගේ ඡන්ද දෙන්න නැතුව ගියා අන්න ඒ වගේ තත්ත්වයක් අද ඇති වෙලා තියෙන්නේ මොකද මේ පක්ෂයට ඡන්දයක් දෙනවා කියන්නේ හෙට අනිද්දා එක සම්පූර්ණ නීති විරෝධී බවට ඔප්පු වෙලා ඊට පස්සේ තමාගේ මන්ත්‍ර තුන් හතර දෙනෙක්වත් පත් කරත් නිකරුණේ අපරාධේ වෙලා මේ තමාගේ ඡන්ද නැති වෙනවා ඒ නිසා අවශ්‍ය නම් ඒක මේ දවස් 10ක් තියෙනවා උසාවි කියලා ඔප්පු කරන්න නැත්නම් කරුණා කළා අහිංසක ඡන්දදායකයන්ගේ අයිතිය නැති කරන්න ඉඩ දෙන්න එපා මේක තමයි අපි කාරුණික ඉල්ලන්නේ මෙතෙක් දුර එක්සත් ජාතික පක්ෂය ප්‍රාණ අපකරුව බවට පත් කරලා තමට ඕන විදියට හම්බන්තොට දුවලා
ඒක තුලින් සිරිකොත අල්ලන්න හදන ඒ ප්‍රයත්න දැන් අවසන්. දැන් තියෙන එක්සත් ජාත්‍ය පක්ෂ තුලින් පිරිසුදු කළා අපි වැටිලා නැහැ. අපිට අභියෝගයක් තියෙනවා. ඒ අභියෝග බාර ගන්න අද 290 දෙන්නෙක් එකතු වෙලා හැම දිස්ත්‍රික්කෙම අපි ඉදිරිපත් වෙලා මේ එක්සත් ජාත්‍ය පක්ෂය ආරක්ෂා කරන්න අද ඉදිරිපත් වෙලා තියෙනවා. හැබැයි මම ඒ කරපු අභියෝගය කරුණා කළා මේ ටීවී ස්ක්‍රීන් තුලින් විවාද කරන්න එන්න එපා. පැයක් දෙකක ඕන තැනක අවශ්‍ය නම් තමා කියන තැනක මං එන්නම් විවාද කරන්න තමාගේ ඕන 10-15 දෙනෙක් එක්ක. හැබැයි බාර ගන්න නැත්තම් කරුණා කළ මහත්යෝ කට වහන්න. මේ වගේ චරිත ඝාතනය කරන්න එපා. මේක අපිට තියෙන්නේ අපේ ආණ්ඩුවේ හදපු අපේ ආණ්ඩුවේ මෛත්‍රීපාල සිරිසේනගේ ඇඟේ එල්ලිලා මේ වගේ කට්ටිය පාවිච්චි කළා. අපි ආණ්ඩුව හදපු අපට තමයි හිරියර කරේ. මේ අය තමයි ගෙන් උපක්‍රම සහ වෙනින් විදි විද්‍යාංග පාවිච්චි කළා මේ වගේ කටයුතු කරේ. 70 ගමනක් අගමැති වෙන්න දැඟලුවාලු. දැන් මොනවද කරලා තියෙන්නේ? පක්ෂය ආරක්ෂා කරන්න හිටුවයි කියලා කියපු අය දුන්නේ නැති නිසා අද වෙනින් දේවල් කියනවා. මොනවද මේ කියන්නේ? මට මතකයි දවස් 52 තුල ඇවිල්ලා කතා කරපු විදිය. මෙන්න අද ජනාධිපති අනගහන අගමැති වෙන්න මට මොහොතකට සමහරව හිතුවා අනි දෙයියනේ කියලා ගන්නකො ප්‍රශ්න ඉවරනේ. නමුත් ඒක වුණේ නැහැ. අදත් මේ ඩීල් තියෙන ඒගොල්ලන් එක්ක. ඒගොල්ලෝ අපිට කියන ඩීල් තියනවා කියලා. මොනවද මේ ඩීල් තියෙන්නේ? අපිට දෙන එකම ඩීල් එක ඔබතුමාලත් එක්ක ජනතාවත් එක්ක. නැත්නම් අපිට මෙතරම් හිරියර කරනවද මේ ආණ්ඩු තුලින්? චන්දිකා කරා රාජපක්ෂලා කරා අපට අවශ්‍ය වන්නේ මේ ජනතාව ඒ දුගේ දුගී දුප්පත්කම නැති කරන්න ඒක රැකගෙන ඉන්න නෙමෙයි දැන් බලන්න ගේවල් හදනවා කියලා දුන්නා මට ආරංචි අහිංසක කට්ටියට ණයක් දීලා අද ඒගොල්ලෝ ණය ගැටියෝ බටපත් වෙලා තියෙනවා ඒගොල්ලන්ගේ ඊටම අද සින්න වෙලා තියෙනවා මේව අපි නවත්තන්න අවශ්‍යයි එයාට පණ පොවන්න අවශ්‍යයි කුවර 4500 අද මේ කරපු අපරාධෙන් ඒගොල්ලෝ අපේ පක්ෂයෙන් වෙනින් පක්ෂයට යන්න හදලා තියෙනවා නමුත් අද නවත්තර නැහැ දැන් වෙනසක් ඇති වෙලා තියෙන නිසා අපි ආරක්ෂා කරන්න ඕනේ කියලා ඉන්නවා ඒ නිසා මිත්‍රවරුනි අප මේක මේ පරාජය ජයග්‍රහණය පරිවර්තනය කරමු දැන් බලන්න හැම පවුලකටම 20000ක් දෙනවද 20000ක් දෙනවයි කියලා කිව්වහම ඒකේ බැරෑරුම්කම දන්නවද මන් දන්නේ නැහැ 20000 කියන්නේ පවුල් ලක්ෂ 62ක් රටේ තියෙනවා එතුව සංඛ්‍යා ලේඛන බොහොම දක්ෂයි ගම්මාන 34433යි කියයි ආ ගාම නිලධාරී කොට්ටාස 43150 කියයි ඉතින් දෙයියනේ දැනගත්තේ නැද්ද 162ක පවුල් ප්‍රමාණයක් ඉන්නවා කියලා 62 වැඩි කරාම 20ෙන් ඒක බිලියන 125ක් හරි කෝටි 12500 කියලා දන්නේ නැද්ද මාසෙකට මේක අවුරුද්දකට මාස 12ක් තියෙනවා කියලා ඒක වැඩි කරාම ඒක කෝටි 155100ක් කියලා දන්නේ නැද්ද එතකොට දන්නවද ඒක සමස්ත රටේ ගිය අවුරුද්දේ ආදායමෙන් 80% කියන එක ඔබතුමාලා අමාරුවෙන් ගෙවන බදු සල්ලි වලින් සම්පූර්ණ එකතු කරේ බිලියන 1900යි මේ කියන සූත්‍රය පාවිච්චි කරොත් ඒක බිලියන් ඒ කියන්නේ සමස්ත ගිය අවුරුද්දේ ආදායමෙන් 180යි ඇයි දෙයියනේ එක ගෙව්වට පස්සේ කවුද ණය ටික ගෙවන්නේ ඒකට පොලි වලට බිලියන් 760යි ඒකේ ප්‍රාග්ධනි ශ්‍රේ කිරීමට බිලියන් 960යි එතකොට රජයේ සේවල පඩි සහ පෙන්ෂන් මේක බිලියන 1100යි එතකොට මේ පාර හදන්න අපේ අධ්‍යාපනෙත් සහනදාර වලට තව බිලියන 1100ක් යනවා මේ ඔක්කොම එකතු කරාම බිලියන් 4900යි ඒකට මේ බිලියන 1550 එකතු කරාම ලෝක බැංකුවේ ගෙනල්ලා මෙහෙ මුද්‍රණ නාලයක් ගැහුවත් මේ කරන්න බැරි දෙයක් තමයි කියන්නේ ඉතින් අහන්න පුළුවන්ද අඩු ගානේ මොන්ටෙසෝරි පාස් වල නමේකවත් ඔය වගේ දෙයක් කියන්නේ දැන් කියයි මං චරිත ගාතන මට කියපු දේවල් වලට මේ චරිත ගාතන අනේ දෙයියනේ අපි ඉතමත් ඕනේ කමින් කියන්නේ තමගේ කැල්කියුලේටර් එක්ක ඇවිල්ලා කතා කරන්න. ඒතන දැනගන්නේ මොකක්ද අපි කියන්නේ? අපට අවශ්‍ය වන්නේ රට බේරගන්න මිසක් ඔබතුමා බේරගන්න නොවේ. අපට අවශ්‍ය වන්නේ අපේ එක්සත් ජාතික පක්ෂය බේරගන්න මිසක් වෙනින් දෙයක් කරන්න නොවේ. නමුත් සැබෑ තත්ත්වය ඔබතුමාලා ඉදිරියේ කියන්න අවශ්‍යයි. හැබැයි අන්තිමට කියන්න ඉස්සෙල්ලා මම විවාදෙට විහිළුවකට නෙමෙයි කිව්වේ. මං හම්බන්තොට එන්නම් නැත්නම් කොළඹට එන්නම් නැත්නම් කියන ඕන තැනකට එන්නම්. හැබැයි ඊට පස්සේ කරුණා කළා මේ චරිත ඝාතනය නවත්තන්න. කර අපිට මේව විද දනන්න පුළුවන් ආණ්ඩුවෙන් ගහන්න පුළුවන් ගහන්න දින හැමදේම. නමුත් නිකරුණේ මෝඩ වෙන්න එපා මේ වැරදි දේවල් කියලා. ඒ නිසා අපි හිතනවා මේ විවාදෙට ඒවි නැත්තම් කරුණා කළා නිස්සද්දව දේශපාලනින් සමුගන්න. බොමි සූදී.